ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ නිවසේදීම කුහර බ්ලොක් ගල් හදාගන්න පුළුවන් විදිහේ ශක්තිමත් ගල් අච්චුවක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඕගොල්ලෝ මෙතෙන්දී ශක්තිමත් දැව වර්ගයක් ඔයාලගේ ප්‍රදේශයේ තියෙන දැව වලින් තෝරගන්න ඕනේ. තෝරගෙන අඟලක් ඝනකමට මේක ගාලා හදාගෙන තමන්ගේ ගලේ උසේ හැටියට ලෑල්ලේ පළලා තියාගන්න ඕනේ. ඊට පස්සේ තියාන මෙන්න මේ විදිහට ගල් දෙකක් හදන්න තමයි මම මේ අච්චුව ප්ලෑන් කරේ. ඒ මොකද මේ අච්චුව ශක්තිමත් විදියට සම්බන්ධ කරාට පස්සේ අපිට ගල් දෙකක් ගහලම මේක ගලවන්න පුළුවන්. ඉතින් එතකොට මේ ගල් අච්චුවේ කාර්යක්ෂමතාවය වැඩි. මේ හිල් දෙන්න මෙන්න මේ වගේ තමයි අපි ත්‍රෙඩ් බාර් දාලා මේක දෙපැත්තෙන් මේ අච්චුව හිර කරන්නේ. ඒ වගේම තමයි කට්ට කපලා තියෙන ඕගලන්ට මේක කීයදකින් නියනකින් කරගන්නත් පුළුවන්. මම පහසුවට රවුටරෙන් මේ වැඩේ කරේ. ඉතින් මෙන්න මේ විදිහට හිල් විදලා මේ හිල් විදින්නත් ඕනේ හරියටම මේ ලෑල්ලේ ඝනකම මැද්දෙන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට තව සිද්ධ වෙන දෙපැත්තෙන් අර ගල් දෙකක් එකට තිබ්බාම කුස්තුරේ කොටනකොට තියෙන තැනට මෙන්න වගේ කාණු දෙකක් එන්න අපි මෙන්න මේ වගේ ලෑලි දෙකක් සම්බන්ධ කරගන්න ඕනේ. ඒක අංශක 45ට ගාලා ගලවනකොට හිර වෙන්නේ නැති වෙන්න හදා ගන්න ඕනේ. ඉතින් මෙහෙම ගාලා ගයින්ඩෙන් ගාගත්තාම අපිට පුළුවන් ඒක ඉතාමත් නිමාවකින් යුතුව ඒ වැඩේ කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි කලින්ම අර ත්‍රෙඩ් බාර් දාලා ඒ දෙපැත්තේ ලෑලි දෙක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපිට අර කට්ට වලට අර හදාගත්ත පොඩි ලෑලි ටික සම්බන්ධ කරලා මෙන්න මේ විදිහට මේ ත්‍රෙඩ් බාර් තද කරලා අපිට මේ අච්චුව හදාගන්න පුළුවන්. මේ ත්‍රෙඩ් බාර් දාලා සමහර කෙනෙකුට දෙන්න පුළුවන් මේවා කරකලා ගලවන්න ගියාම ගොඩ වෙලාවක් යනවා කියලා. එහෙම නැහැ. මේක ගලවලා ඉක්මනට එළියට පන්නන්න පුළුවන්. පන්නලා දෙපැත්තට ගලවලා ඉතාමත් ඉක්මනින් මේ වැඩේ කරගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙන්න මේම කරකවන තැනින් මේකෙන් කට්ටයක් එළියට කපලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් මේ නට් එක බුරුල් කරලා දැන් මැදේ කියන නට් එක බුරුල් කරලා උඩින් ලොකු හිලක් කපලා තියෙනවා වොෂර් එකේ සයිස් එකට. එතනින් ඒ නට් එක උඩට දැම්මට පස්සේ එතනින් ගැලවෙනවා. මේ දකින්න ඔයාලා ඒක මේ පැත්තෙන් ගලවලා අපිට පැත්තෙන් මම ඒ අර දාපු ඒ සිදුර කපලා තියෙනවා. එතනින් ඒක ගලවලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඔයාලා දකින්න කුහර හිටින විදියට බ්ලොක් ගල හදාගන්න ඒ ඇතුළට සම්බන්ධ කරන කෑලි දෙක. මේකේ මේ දාපු කෑලි දෙකේ යටට යනකොට ටිකක් හීනි වෙන්න ගන්න ඕනේ උඩ ටිකක් මහතර. ඒතකොට තමයි අපි උඩට ඉස්සුවාම මේක ඉතාමත් ලේසියෙන් ගැලවිලා උඩට එන්නේ. ඉතින් අපි මුලින්ම මෙන්න මේ කෑලි දෙක තියලා හරියට ගල මැදට හිටින විදිහට මැද පරතරයේ හරියට හිටින විදිහට තියලා මෙන්න මෙහෙම අපි ඉස්සෙල්ලාම මේක රීපෑ සම්බන්ධ කරගෙන ඊට පස්සේ අපි තව දෙකේ එකේ ලීයක් තව උඩට මෙන්න මේ ගන්න. අපි ඒකෙන් තමයි උස්සලා ගන්නෙ. ඉතින් මේක එක පැත්තකට කරගත්තාම ඇති මේ පැත්තේ ගල හිර කරලා ඊට පස්සේ ඒක උස්සලා අරන් අනිත් පැත්තෙන් තියලා අපිට මේ පැත්තේ ගලත් හදා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් මේ සම්බන්ධව වීඩියෝ බලන අයට වගේම මේ සම්බන්ධව වැඩ කරන අයට ඒ වගේම තමන්ගේ නිවසට අවශ්‍ය බ්ලොග් ගල් ටික තමන්ටම හදාගන්න හොඳයි කියලා හිතෙන අයට මේක ගොඩක් වැදගත් කියලා. මෙතන කුහර බ්ලොග් ගල් වගේම තව මේකට මැටි යොදලා ගඩොල් ආකාරයට හදාගන්නත් පුළුවන්. ඉතින් මම ඉස්සරහට මේ වීඩියෝ කරනවා කොහොමද මේ ගල් අච්චුවෙන් ගල් හදාගන්නේ කියලා. එහෙනම් මේ වීඩියෝ එකත් හැමෝටම බලන්න ෂෙයා කරන්න. ඉස්සරහට මේ වීඩියෝ බලන්න දිගටම රැඳිලා ඉන්න. තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් මේ වගේම හොඳ වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තුවෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.